සෝමාවතිය පුදබිමේ බාරකාර පූජ්‍ය පහමුණේ සුමංගල හිමියන් ප්‍රමුඛවට විහාරවාසී භික්ෂූන් වහන්සේ ඒ සඳහා වැඩම කළා. දිවයිනේ සියලු විහාරස්ථාන කේන්ද්‍ර කරගනිමින් රතන සූත්‍ර දේශනාව පවත්වා මහජනතාවට සෙත් ප්‍රාර්ථනා කරන ලෙස අග්‍රමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා මහා සංඝරත්නයෙන් පසුගියදා ඉල්ලීමක් කළා. රතන සූත්‍රයේ සජ්ජායනයේ අස්කිරි මහ විහාර පිරිවෙන් පරිශ්‍රයේදී ඊයේ සිදු කෙරුණේ අස්කිරි මහ විහාර පරිවේනාධිපති පූජ්‍ය නාරම්පණාවේ ආනන්ද හිමියන්ගේ අනුශාසකත්වයෙන්. ඊයේ තවත් රතන සූත්‍ර දේශනාවක් පැවැත්වුණේ කුරුණෑගල ඇත්කඳ රාජ මහා විහාරයේදී. මෙය සතියක් පුරා සිදු කෙරෙනවා. ජංගම පිරිත් දේශනා රථයක් යක්කලමුල්ල, තෙල්ලඹුර, මාකුඹුර යන ප්‍රදේශවල පසුගියදා ගමන් කළා. සංවිධානය කළේ ගාල්ල තලංගහ තරුණ පිරිසයි.